මම හිතනවා අද මාධ්‍ය සාකච්ඡාව එක්තරා තැනකින් ආරම්භ කරන්න ඕන කියලා. මොකද අපි දැක්කා පහුගිය 9 වෙනිදා පාර්ලිමේන්තුවේ අර වළං කඩේට පැන්න හරක් වගේ මන්ත්‍රීවරු හරහට දිගට ඇනගෙන ඇනගෙන යනවා. ඒ සියලු කතා එක තැනකට ලඝු කරලා එක තැනක හිටෝලා යම් පැහැදිලි කිරීමක් කරන්න අවශ්‍යයි කියලා. මුලින්ම අපි කියන්න ඕන අර නැවෙන් ඩොලර් ආපු නැති හින්දා රටේ ඩොලර් නෑ කිව්ව රෝහිත අබේගුණවර්ධන මහත්තයා හිතාගෙන ඉන්නවා අකුණු වදින්නේ අකුණු ගහන්නේ අරගල කරපුවම කියලා. නෑ, අකුණු ගහන්නේ රෝහිත අබේගුණවර්ධන මහත්තයෝ හෙන ගහන්නේ අපේ වචනයෙන් කියනවා නම් අරගල කරපුවම නෙමෙයි. ඒක පිටිපස්සේ තියෙන පොඩි විද්‍යාත්මක කතන්දරයක්. ඔක පහේ පන්තියේ ශිෂ්‍යත්වයට සූදානම් වෙන දරුවෙක් උනත් දන්නවා. ඒ කියන්නේ අහසේ හැදෙනවා වලාදියරොන් කියලා කොටසක්, ඒ වගේම හිම ස්පටික කියලා වලාකුළු නිර්මාණය වෙලා තියෙනවා. ওই වලාකුළු අතරින් පොඩක් හුලං ගමන් කරනකොට ඕකේ ඇතිවෙනවා ස්පටික විද්‍යුත් ආරෝපණය. ඕක ජල බිඳු අතර එහා මෙහා යනකොට ඔය අකුණු වර්ග තුනක් ඇතිවෙනවා. ඕකෙන් පෘථුවි අකුණු වලට තමයි කියන්නේ ඔය හෙන ගහනවා, එහෙම නැත්නම් අකුණු වදිනවා කියලා. ඒකින්ද අරගල කරාට මේ ලෝකේ හෙන ගහන්නේ නැහැ. එහෙම නැත්තම් අපිට රෝහිත අබේගුණවර්ධන මහත්මයාට කියන්න වෙන්නේ අපි පුදුම වෙන්නේ නැහැ. ඔය වගේ ප්‍රකාශ කරන එක ගැන, මොකද ඒ හරහා අපට පේන්නේ ඒ පුද්ගලයින්ගේ අධ්‍යාපනික මට්ටම. ඔය කොහොම වුණත් දැන් මේ රටේ ඇමතිවරු පිරිසක් ඉන්නවා, උදේට නැගිටලා හොයලා බලනවා මේ රටේ බස් එකක් හැප්පුණේ ඇයි, මේ රටේ හෙන ගැහුවේ ඇයි, මේ රටේ දරුවෙක් දාලා ගියේ ඇයි, මේ රටේ දරුවෙක්ට යම් කරදරයක් අතවරයක් වුණේ ඇයි, ඒක කරේ අරගල කාර්යොද කියලා හිතන්න. මේ දේශපාලඥයෝ දැන් උත්සාහ කරනවා මේ රටේ සියලු වෙච්ච හැම ව්‍යසනයක් පිටිපස්සෙම ඉන්නේ අරගල කාර්යෝ තමයි, අරගලේ හින්දා තමයි එහෙම උනේ කියන එක සමාජගත කරවන්න. නමුත් මේ රටේ බුද්ධිමත් මිනිස්සු, මේ රටේ පහුගිය කාලය පුරාවටම දුක් විඳපු බැට කාපු මිනිස්සු දන්නවා ඒක එහෙම නෙමෙයි කියන එක. මේ රටේ මිනිස්සු අනේක විද ප්‍රශ්න වලින් බැට කනකොට ඒවා නැහුණුකම් ඒවා නොදැක්ක වගේ හිටපු දේශපාලඥයෝ මේ රටේ මිනිස්සුන්ට දුන්නේ පිළිතුරු විදිහට මර්ධණය. අපි දැක්කා පෙට්‍රල් පෝලිමේ මිනිසුන්ට පෙට්‍රල් වෙනුවට අපි දැක්කා පොලිසියෙන් හමුදාවෙන් ගුටි කණ්ඩ වෙනවා. අපි දැක්කා මිනිසුන්ට ගෑස් පෝලිමේ ගෑස් ටික ලැබෙනවා වෙනුවට මිනිසුන්ට ගෑස් පෝලිමේ ගුටි කණ්ඩ සිද්ධ වෙනවා. මේ තෙල් පෝලිම් වල මිය යන්න සිද්ධ වෙනවා. ඉතින් එහෙම මේ රටේ අසාධාරණය, මේ රටේ සිද්ධ වෙන ප්‍රමිතියක් නැති මේ පාලනය වෙනස් කරන්න ඕන කියලා හිතපු ජනතාව තමයි මේ රටේ අරගල කරුවන් බවට පත් උනේ. ඒක හින්දා අද අපි දකිනවා උත්සාහ කරනවා මේ රටේ අරගලකාරයෝ ළමයි දාලා යනවලු, අරගලකාරයෝ හෙන ගහලා මැරෙනවලු. ඔව්, මේ රටේ නෙමෙයි මේ ලෝක ඉතිහාසය පුරාම ඉපදිච්ච මිනිස්සු මොකක් හරි හේතුවක් නිසා මැරිලා ගියා. ඒක කවදද කොතනද වෙන්නේ කියන එක අපි නම් දන්නේ නැහැ කොහොමද තීරණය වෙන්නේ කියලා. නමුත් මිත්‍යාව බොරුව රජ කරවන දේශපාලඥයෝ දන්නවනේ මේ රටේ ප්‍රශ්නවලට පැණි පොවන්න හැදුවා, මුට්ටි ගඟේ දාන්න හැදුවා, එහෙම නැත්නම් තැන් තැන්වල ගිහිල්ලා පොල් ගහන්න හැදුවා, යාතිකා කරන්න හැදුවා, කන්න ලව් හැදුවා. ඉතින් ඒ වගේ දේශපාලඥයෝ හිතනවා මේ රටේ මිත්‍යාව තුළින් ගමනක් යන්න පුළුවන් වේවි කියලා. ඉතින් අපි මේ දේශපාලඥයින්ට කියනවා මේ රටේ සැබෑ ප්‍රශ්නය
හඳුනා නොගන්නා තාක්කල් මේ රට තුල මිනිස්සු ඒවට උත්තර ඉල්ලලා පාරට බහින එක නවත්තන්න බෑ. එතකොට දැන් මේ පාලකයෝ උත්සාහ කරනවා මැයි 9 වගේ දිනයක් හුවා දක්වලා මේ රට තුල භීෂණයක් ඇති වුණා. මේ රටේ භීෂණය කරේ මේ අරගලකාරයෝ දැන් එතනිනුත් එහාට අරගලය මේ රටේ අපරාධ සිද්ධ කරනවා කියන දේ හුවා දක්වන්න. නමුත් මේ දේශපාලඥයෝ අමතක වෙලා තියෙනවා මේ රටේ මිනිස්සු අරගල කරේ සහ අදටත් අරගල කරන්නේ ඉතාමත් සාමකාමීව සහ ප්‍රජාතන්ත්‍රවාදීව කියන එක. ඒ කාරණාව හැම වෙලාවකම මේ අරගල කරුවන්ව අධිකරණ වලට ඉදිරිපත් කරපු හැම වෙලාවකම තහවුරු වුණා. මොකද ඒ අය ඒ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය ක්‍රියාත්මක කරපු නිසා. සාමයෙන් සහ ආදරයෙන් කරපු අරගලයක් ඒ තුලට තමන්ගේ සුපුරුදු ප්‍රචණ්ඩත්වය ගෙනල්ලා විනාශ කරන්න හදපු දේශපාලඥයෝ අද ඒකට උත්සාහ කරනවා මේ රට තුල ප්‍රචණ්ඩත්වයේ ලේබල් අලවන්න. ඒක කවදාක්වත් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි කියන කාරණාව අපි අවධාරණය කරන්න ඕන. ඒ වෙනකොට අද මේ රටේ අද දවස තුලත් ඊයේ දවස තුලත් අපි දැක්කා පාර්ලිමේන්තුව තුල විවාදයට ගැනෙනවා මේ එක්ස්ප්‍රස් පර්ල් නෞකාව සහ ඊට කලින් මේ රටේ යම් අනතුරකට ලක් වෙච්ච නිව් ඩයමන්ඩ් නෞකාව පිළිබඳ විවිධ අදහස් එහාට මෙහාට ගමන් කරනවා. නමුත් ඒ සමස්ත කාරණාව තුල අපිට පැහැදිලි වෙන දෙයක් තමයි ඒ නෞකා සම්බන්ධයෙන් සිද්ධ වෙච්ච විමර්ශන අධිකරණ ක්‍රියාමාර්ග තුල ගැටලුවක් පවතිනවා කියන කාරණාව ඉතාමත් පැහැදිලි මේ ඉදිරිපත් වෙන අදහස් තුල. ඒ ගැටලු සහගත තත්වයන් ඇතිවීම පිළිබඳව මේ සියලුම පාර්ශව ඉදිරිපත් කරන කරුණු දිහා බලපුවම අපිට පේනවා මේ තුල පැහැදිලි සැකයක් තියෙනවා කියන කාරණාව. ඊටත් එහයින් ගිය දෙයක් අපි මේ රට තුල දකිනවා. අපි දකිනවා මහින්ද රාජපක්ෂ මේ රට තුල කැණීමක් කරලා රට තුලට ගෙනල්ලා ගොඩනගපු හම්බන්තොට වරාය ඉදිකරන වෙලාවෙත් කිව්වේ අපේ සාගර කලාපය තුල අවුරුද්දකට නැව් මෙච්චරක් යනවා, මාසෙකට නැව් 50,000ක් යනවා, දවසකට මෙච්චරක් යනවා, විනාඩියකට මෙච්චරක් යනවා. මේ ඔක්කොම නැතත් එයින් යම් කොටසක් රටට ගෙනල්ලා මේ රට නාවුක කේන්ද්‍රයක් කරන්න ඕන කියන එක පැහැදිලිවම ඒවා පහුගිය වීඩියෝ බැලුවොත්, පහුගිය ජනාධිපතිවරුන්ගේ කතා බැලුවොත් මේ රට තියෙන්නේ ඉන්දියන් සාගරයේ මාර තැනක භූගෝලීය පීඨීම. ඒක නිසා මේක මාර තැනක් කරන්න පුළුවන් නාවුක කේන්ද්‍රයක් කරලා කියලා ඔක මහින්ද රාජපක්ෂත් කිව්වා. පහුගිය කාලේ හිටපු මෛත්‍රීපාලත් කිව්වා. මේ ඊයේ පෙරේදා රනිල් වික්‍රමසිංහ මහත්තයත් කිව්වා මේක නාවුක කේන්ද්‍රයක් කරනවා කියලා. දැන් ඔය කියපු හැම දේශපාලඥයෙක්ම දේශපාලනය කරලා තියෙනවා මේ රටේ දශක 4-5ක් විතර. නමුත් අද ඊයේ වෙනකොට අධිකරණ ඇමතිවරයා අවස්ථා ගණනාවක විවිධ ජනාධිපතිවරු යටතේ විවිධ ආණ්ඩු යටතේ අධිකරණ ඇමතිවරයා විදියට හිටපු අධිකරණ ඇමතිවරයා ඇවිල්ලා මොනවද කියන්නේ මේ රටෙන් මේ රට තුල තියෙන අධිකරණ පද්ධතිය තුල මේ නඩුව පවරන්න බැරි මේ අධිකරණ පද්ධතිය තුල තියෙන දෝෂ සහගතභාවය අඩුපාඩු පෙන්වලා දෙනවා. ක්‍රියාපටිපාටික අඩුපාඩු පෙන්වා දෙමින් ඇමතිවරයා කියනවා හඩුයට සිතාසියක්වත් බෙදා ගන්න පුළුවන් විදිහේ ක්‍රියාපටිපාටිමය තත්වයක් මේ රට තුල නැහැ කියලා. එතකොට ඒ ඇමතිවරයා කියනවා අපි එහෙම සිතාසි බෙදලා නඩුවක් කියලා තීන්දුවක් ගත්තත් ඒ තීන්දුව ක්‍රියාත්මක කරගන්න පුළුවන් විදිහේ නෛතික රාමුවක් මේ රට තුල තියෙන නෛතික පද්ධතිය තුල නැහැ කියලා. එතකොට එහෙමනම් අපි කියනවා මේ රට නාවික කේන්ද්‍රයක් කරනවා කියලා මේ දශක ගණනාවක් තිස්සේ පම්පෝරි ගහන ඉතිහාසයටත් පොරොන්දු දෙන මහින්ද රාජපක්ෂලා මෛත්‍රීපාලලා එතකොට රනිල් වික්‍රමසිංහලා මේ රට මේ නාවික කේන්ද්‍රයක් කරනවා කියලා හැමදාම කිව්වේ බොරුවක් නේද? මේ රට තුල එහෙම දියුණු නීති පද්ධතියක් නීතියේ තියෙන අඩුපාඩු සකස් කර ගැනීමක් කරන්නේ නැතිව
Me ayah hamadam apa ta penua, api waraya diunukarla, rata diunukarnwa, navika sestre diunukarla, rata diunukarnwa kieneka. Ihe manam pahedili api yahanwa, me rata, navika nauka sestre pilibanda adala niti wal, adupa adu tibunana. Ewa hariga saganne, e niti diunukaraganne, me rata dollar rawasya unene. Esanda awasnya budhiya, esanda awasnya niti pati departemen tu, eh niti ketumpat anca merata tulah tibuna. Namut, apa me adikarne emati varya, awasta ganana awak adikarne amatte dure darapu emati varya, adavil lakiya nawa, me prasnya ketiuna adpasse me niti ramu pramanavat nehello. Api balamu, api adikarne emati varya, pahugiya dawassala mono adakarami nevidde kiyala. Then me express pearl never Siddhya Siddha Vela, New Diamond Neve Siddhya Siddha Vela, Aurudu Deka Gatavenda Ena Kale Tula, Pahugiya Davasala, Adhikarna Ematiwaraya Tibunu Rajakariya Kumakda. Adhikarna Ematiwaraya Ara Trasta Virodhi Panata Oluetiyagena Mahanayaka Hamuduru Hamba Venda Yanawa, Vivida Parshava Hamba Venda Yanawa, Madhya Vedin Dekka Gaman Kiyanne Monawada Me Trasta virodi panata tamai me ratata atyavashyama neetiya vidiyata tamai Vijayadasa Rajapaksha mahatmaya katha kare api dakke ne me rate me saha vinashayak karapu adatat vinashayak siduwemin pavatina me express pearl neve siddiyen passewat me rate oy neeti sheshra atyavashya neeti sheshra pilibandawa nauka neetiya pilibandawa ඒ තියෙන අඩුපාඩු වෙනස් කරගන්න හදාගන්න දියුණු කරගන්න ක්‍රියාමාර්ග ගන්නවා ඒකයි අපි කියන්නේ මේ පාලකයෝ හැම වෙලාවෙම කරන්නේ අපිව අන්දන එක මේ රටේ නීතියේ සැබෑ ප්‍රමුඛත්වයේ දිය යුතු ස්ථාන අද වල්ලලා දාලා ඒව ගැන කතා කරන්නේ නැහැ රටට ඩොලර් ටික ගේන්න පුළුවන් රට දියුණු කරන්න පුළුවන් නීතිය තුලින් විය යුතු ඒ කාර්යභාරය සිද්ධ කරනවා වෙනුවට අද කරන්නේ මේ රටේ මේ ප්‍රශ්න කතා කරන Minisung, kriyakarikin, madhya, mardhaneya kirima sadha anapanat sakas karanawa. Etakota pramukhatwaya deela tiyenne me wage aanduwe deshapalana sillara deshapalana dadayam walata namuth rate satya prashneyata me aya uttara hoyala naha. Namuth hemadama kiyanne meka nauka kendrayak karanawa me rata mara tanakata genawa namuth sabaya tattwaya walala dala. Ehemanam adhikarana emathithuma ettanama lajja wenna ona oy dureya darala අදත් ඇවිල්ලා කියනවනම් සිතාසියක් බෙදා ගන්න බැරි තරමට මේ රටේ මේ සම්බන්ධයෙන් තියෙන නීතිය දුර්වලයි නම් මේ නීතිය ක්‍රියාත්මක කරගන්න බැරි තරමට තීන්දුවක් ලැබුණත් ක්‍රියාත්මක කරගන්න බැරි තරමට නීතිය දුර්වල නම් ඒක ශක්තිමත් කළ යුතුව තිබුණේ අපිද අපි අහන්නේ ඒක කළ යුතුව තිබුණේ මේ රටේ මිනිස්සුද නැහැ මේ රටේ මිනිස්සු බදු ගෙවලා ওই තැන්වලට ওই ඇමතිවරු පත් කරලා නීතිපති දෙපාර්තමේන්තුව නීති කැටුම්පත් දෙපාර්තමේන්තුව නඩත්තු කරන්නේ මේ රටේ ওই කාර්යය සිද්ධ කරන්න තමයි. නමුත් අද ඒක වෙලා නැහැ. මොකද ඇමතිවරු අද ප්‍රමුඛත්වය දෙන්නේ මේ දේශපාලන ගේම් වලට දේශපාලන දඩයම් වලට බලය පවත්වාගෙන යන ක්‍රියාමාර්ග වලට විතරයි. අපි නොදැක්කේ Then Express Pearl Naukawa Sambandhin Adahas Prakasha Karna Kota Api Nodakka De Tamai Oye Express Pearl Nevata Aragalakarek Venda Hitapukine Ko Aragalakarek Nyatiyek Ringala Tamai Oye Vedekiyena Karnava Mokoda Adha Rate Hemadekatama Me Aragalaya Gava Ganna Nisa Ito Kota Api Dakinava Me Rate Express Pearl Naukawa Sambandhin Siddhya Gattama පාර්ශව ගණනාවකට ඇඟිලි දික් වෙනවා එකක් නීතිපති දෙපාර්තමේන්තුවට අපි දැක්කා පාර්ලිමේන්තුව තුල ඇඟිලි දික් කරනවා අපි දකිනවා අධිකරණ ඇමතිවරයාට ඒ වෙනකොට හිටපු අධිකරණ ඇමතිවරුන්ට ඇඟිලි දික් වෙනවා ඒ වගේම ඒ වෙනුවෙන් ගොඩනගලා තිබුණු අර විද්වත් කමිටුව දෙසට ඇඟිලි දික් වෙනවා ඒ වගේම මේ සම්බන්ධයෙන් ක්‍රියාත්මක කිරීමට රට තුල තිබුණු ආයතනයක් වන මීපාස ආයතනයටත් ඒ සම්බන්ධයෙන් ඇඟිලි දික් වෙනවා මේ සියලු කාරණා තුල එකක් පැහැදිලි මේ ආයතන පුද්ගලයන් මේ වගකීම් දැරිය යුතු අය වගකීම් විරහිතව කටයුතු කරලා තියෙනවා එතකොට එහෙමනම් ඒකේ ප්‍රතිඵල අද රටට සිද්ධ වෙලා තියෙන්නේ එක්කෝ මේ නඩු කටයුතු අසාර්ථක වීම
ඒ හරහා රටට ලැබෙන්න තිබුණු මේ ව්‍යසනේ ඊටමත් සොච්චමක් වෙන මේක ඊටමත් බරපතල ව්‍යසනයක් මොකද මේ නැවෙන් සිද්ධ වෙච්ච හානිය වගේම ඉදිරියට වෙන්න තියෙන හානියත් බරපතලයි මේ නැව ගිලෙද්දි මේ නැවත් සමග මුහුදුපත් වුණු ඒ තෙල් සහ රසායනික ද්‍රව්‍ය පිළිබඳ අදටත් මේ රට තුල නිසි සොයා බැලීමක් අනාවරණයක් වාර්තා වීමක් නැහැ. එහෙමනම් මේක දැනටත් සිදුවෙමින් පවතින මේ මොහොතේත් සිද්ධ වෙමින් පවතින තව මේ රටේ પરම්පරා ගණනාවකට මූණ දෙන්න වෙන ස්වභාවික ව්‍යසනයක්. මහ ලොකුට උජාරුවෙන් කියනවා මේක තමයි ලෝකෙ සිද්ධ වෙච්ච දැවැන්තම සාගර විනාශය හානිය අනතුර කියලා. නමුත් ඒ හානියට මූණ දෙන්න ඒ හානියෙන් සිදු වූ හානිය යම් ආකාරයකට මේ යම් ආකාරයකට හෝ සුළු වශයෙන් හෝ පූර්ණය කරගන්න මේ පාලකයෝ දැක්කපු ක්‍රියාමාර්ග ඊටමත් පහත් තැනක ඊටමත් ඇල්මැරුණු තැනක තිබුණේ මේ සියල්ල හරහා ගොඩනැගෙන සැකය තමයි මේ උත්සාහ කරේ මේක සොච්චම් මූල්‍ය වන්දියකට සීමා කරලා ඒ නැව් සමාගම් නිදහස් කරලා අරින්නද කියන කාරණාව රටේ ජනතාව මේ හරහා ගත යුතු පණිවිඩයක් තියෙනවා මේ රට තුල සිදුවෙන සෑම විනාශයක් තුලම ඒක සුනාමියක් වේවා ඒක කොවිඩ් වසංගතය වේවා ආර්ථික පරිහානියක් වේවා එහෙම නැත්නම් මහ බැංකු වංචාවක් වේවා ඕනෑම ගැටලුවක් තුල ඒකෙන් ගොඩ යන පිරිසක් ඉන්නවා හැමදාම දුක් විඳින්නේ මේ රටේ මිනිස්සු මේ හැම දෙයක්ම බලපාන්නේ මේ රටේ කොහේ හෝ ඉන්න මිනිස් කාණ්ඩයකට එක්ක සමස්තයට බලපානවා නැත්නම් නිශ්චිත කණ්ඩායමකට බලපානවා ඒවා සම්බන්ධයෙන් හාන් කවිසියක් මේ පාලකෙයින්ට නැහැ එහෙමනම් පැහැදිලි මේ රටේ මිනිස්සු ඒ සම්බන්ධයෙන් කතා කළ යුතුයි ඒ වගේම අපි දකිනවා අර පාර්ලිමේන්තුවේ ඊයේ පෙරේදා ලැබුණු හයිය හින්දාද දන්නේ නැහැ අර නියෝජ්‍ය නගරාධිපතිවරයෙක් සමාජ ක්‍රියාකාරිකයෙකුට පහර දීලා තියෙනවා අපි මේ සම්බන්ධයෙන් වැඩිදුර කතා කරන්න යන්නේ නැහැ නමුත් අපි එක දෙයක් අවධාරණය කරනවා මේ රට තුල මිනිස්සු අර්ගලය විදියට පාරට බැහැලා මේ රටේ ඉල්ලුව වෙනස තමයි ඔය මජර ක්‍රමයේ ඉවත් විය යුතුයි මේ රට තුල ජීවත් වෙන්න පුළුවන් මේ රට තුල දේශපාලනය කරන්න පුළුවන් මේ රට තුල කතා කරන්න පුළුවන් බලයේ සිටින දේශපාලඥයින්ට පමණයි කියන මතවාදය මේ රටෙන් ඉවත් විය යුතුයි කියන කාරණාව අදහස් ප්‍රකාශ කිරීම නිසා හෝ තමන් ස්වාධීන මතයක් දැරීම නිසා හෝ යම් පුද්ගලයෙක්ව ඒ ආකාරයට මර්ධනය කරනවා නම් ඒක අපි හෙලා දකිනවා ඒ වගේම ඊට විරුද්ධව ගත යුතු ක්‍රියාමාර්ග ගන්නවා කියන කාරණාව අපි අවධාරණය කරන්න ඕන ඒ වගේම දැන් මේ වෙනකොට මාධ්‍ය වාර්තා බලද්දී අපි දකිනවා මේ රටේ දරුවන් සම්බන්ධයෙන් ඉතාමත් අපරාධ ගණයේ සිද්ධීන් වැඩි වශයෙන් වාර්තා වෙනවා දැන් පෞගිය දවස්වල මන්නාරම් ප්‍රදේශයේ පාසල් ආශ්‍රිතව දරුවන්ට ආරක්ෂාව ලබා දීමක් කරා මොකද දරුවන් පැහැර ගන්නවා කියලා යම් කරුණක් අනාවරණය වුණා කියලා ආරක්ෂක අංශවලට ඒ අනුව ආරක්ෂාවක් දීමක් සම්බන්ධයෙන් වාර්තා වුණා. ඒ වගේම දෛනික පුවත්පත් ගත්තත් මාධ්‍ය ගත්තත් සමාජ මාධ්‍ය ගත්තත් දිගින් දිගටම මේ දරුවන් අනාරක්ෂිත තත්වයට පත් වෙමින් තියෙනවා. අංක 1ට අපි අවධාරණය කරනවා මේ රටේ දෙමව්පියන්ට මොන දෙයක් නිසා හෝ මොන ක්‍රියාමාර්ගයක් නිසා හරි අහිමි වුණොත් ඒ දරුවන්ගේ ජීවිත ඒව ඍජුව බලපාන්නේ අපේ දෙමව්පියන්ට අපේ ගෙදරට අපේ සමාජයට ඉතින් ඒක හින්දා සමාජයක් වශයෙන් මේ දරුවන් සම්බන්ධයෙන් මීට වඩා අවධානයෙන් යුතුව මීට වඩා සංවේදීව කටයුතු කිරීමේ වගකීමක් අපට තියෙනවා තමන්ගේ දරුවා රැකගන්න ඒ දරුවා තමන්ගෙම විය යුතු නෑ තමන් යනේන තැන්වල අපි වැඩිහිටියන්ට ආරාධනා කරනවා තමන් යනේන තැන්වල රැකී ආරක්ෂාවට යන තැන දුම්රිය පොලේ බස් නැවතුම් පොලේ බාල වයස්කාරයෙක් දරුවෙක් යම් ආකාරයක සැකකට යුතු විදියට හෝ යම් ආකාරයක සම්මත නොවන ආකාරයට හැසිරෙනවා නම් ඒ සම්බන්ධයෙන් සාධාරණව මැදිහත් වෙන්න ඒ සම්බන්ධයෙන් සාධාරණව ක්‍රියාත්මක කරන අදාළ අංශ දැනුවත් කිරීමේ වගකීමක් තියෙනවා ඒ හරහා අපට අපේ දරු පරම්පරාව රැක ගන්න පුළුවන් මොකද
mukadde me desa palaknya inte, me rata palak inte, apiva andand, me rata vikunand, me rata vinasakarand, thamang gahapu deal, thamang gahapu game, thamangi vanchavan hangand, gudak rajakari tiyenawa. Eka hinda, e ayata welawak naha me rata athyawashya dewal pilibandawa soya balanda. Parliamentuya ada dekko. අර ප්‍රසන්න රණතුංග ඇමතිතුමා හැම වෙලාවෙම කියන්නේ මොනවද හැම වෙලාවෙම හොයන්නේ මොනවද එතුමාට ලොකුම දේවල් මොනවද එතුමා හොයාගත්ත අර අරගලයේ තිබිලා හම්බ වෙච්ච කොණ්ඩම් එකක් හරියට නිකන් ඔලිම්පික් පදක්කම හම්බුණා වගේ එතුමා අරගෙන දුවනවා අරගලයේ තිබිලා හම්බ වෙච්ච ගංජා සුරුට්ටුවක් ඔලිම්පික් පදක්කම ලැබුණා වගේ අරගෙන පාර්ලිමේන්තුව පුරා දුරනවා මන් දන්නේ මේ ප්‍රසන්න රණතුංග ඇමතිතුමා උදේට ගෙදරින් එළියට බහින්නේ අර ගෙදර ඉස්සරහම උනාරි අසූචි කරලා තිබුණොත් මේකත් මේ බල්ලෙක් කරලා තිබුණත් මේ බල්ලා අයිති අරගලකාරයාටද කියලා හොය හොය දුවන්න මොකද අපි දැක්කා ඔය එක්ස්ප්‍රෙස් පර්ල් නැව සම්බන්ධයෙන් අදාළ ඔය සංවිධානවල ඒ අදාළ ශේෂ්ත්‍රය ප්‍රසන්න රණතුංග ඇමතිතුමාට බාර අංශයක් තියෙනවා ඉතින් අහන්න දෙයක් නෙමෙයිනේ ඇමතිතුමා පහුගිය කාලෙම ප්‍රසන්න රණතුංගේ පහුගිය කාලෙම කාලේ යොදවෙදී මොනවාද අරගලේ කූඩාරම් අස්සේ වෙච්ච දේවල් හොයන්න අරගලේ හම්බ වෙච්ච ළමයි ගැන හොයන්න අරගලේ මිනිස්සු කුඩු ගහනවද ගංජා ගහනවද කියලා හොයන්න ඉතින් ඒව හොයන්න කාලය විඩංගු කරපු ඇමතිතුමාට නඩු දාන්න එහෙම නැත්නම් ඒ වලට අදාළ ආයතන වලට උපදෙස් දෙන්න අමතක වෙන එක පුදුමයක් නෙමෙයිනේ ඔය පාර්ලිමේන්තුව තුල අඩු වැඩි වශයෙන් හැමෝම කරේ ඔන්නෝක තමයි පාරට බැස්සොත් මේ රටට කෙල වෙනවා කියලා මතවාද හදන එක තමයි කරේ නමුත් පැහැදිලිව අපි තේරුම් ගත යුතු දෙයක් තියෙනවා මේ රටේ සැබෑ ප්‍රශ්නය අදටත් යට යවලා තියෙන්නේ මග ඇරලා තියෙන්නේ මොකද ඒ සැබෑ ප්‍රශ්නය තුල තමයි මේ දූෂිත දේශපාලඥයෝ සල්ලි හම්බ කරගන්නේ මුදල් හොයාගන්නේ ඉතින් ඒ කාරණා සම්බන්ධයෙන් මේ රටේ ජනතාව මීට වඩා අවධානයෙන් සින්න ඕන ඒ වගේම තවත් කාරණාවක් තියෙනවා මේ රටේ පාස්කු ප්‍රහාරයක් සිද්ධ වුණා හිතාමතා ඒ ප්‍රහාරය සිද්ධ වෙන්න ඉඩ හැරියා ඒ සිද්ධ වෙන්න ඉඩ හැරපු පාස්කු ප්‍රහාරය තුල ඇතැම් පුද්ගලයන් සම්බන්ධයෙන් බරපතල චෝදනා තියෙනවා මොකද මේ සහරාන්ලා අත්අඩංගුවට ගන්න ඉද්දි ඒ විමර්ශන මෙහෙවපු පොලිස් නිලධාරීන්ව වෙනත් චෝදනා වලට ගොනු කරලා හඬපට දාලා බන්ධනාගාර ගත කරන්න රිමාන්ඩ් බන්ධනාගාර ගත කරන්න ක්‍රියාත්මක වෙච්ච මේ නාමල් කුමාර කියන පුද්ගලයා එතන මේ වගේ චරිත ගැන අපි කතා කරන්න කැමති නෑ සත පහකට ගණන් ගත යුතු චරිත නෙමේ පහුගිය අප්‍රියල් 18 වෙනිදා ඔහුගේ සමාජ මාධ්‍ය ගිණුමක කතෝලික සභාවත් ඒ ඇදහිලිත් දැඩි ලෙස තර්ජණයට සහ හෙලා දැකීමට ලක් කරලා තියෙනවා අපි මේ රටේ පුරවැසියන් විදියට අපි විශ්වාස කරනවා සහ මේ ප්‍රකාශයන් දේශ බැලීමේදී අපිට පැහැදිලිවම පෙනී යනවා මේක රටේ ICCPR පනත යටතේ චෝදනා ගොනුන කළ හැකි මට්ටමේ චෝදනා සහ ප්‍රකාශයන් තමයි ඔහු කරලා තියෙන්නේ නමුත් ඒ සම්බන්ධයෙන් අපි බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී ඔහුට විරුද්ධව ක්‍රියාමාර්ග ගන්න මොකද අපි දන්නවා මේ වගේ පුංචි පුංචි නර පණුව තමයි අන්තිමට මේ රටේ මහා විනාශ වලට පාර කැපුවේ මේ රටේ මිනිස්සු 200 ගාණක් ජීවිත විනාශ වෙලා 500කට අධිකව සදාකාලික අබ්බගාතීන් බවට පත් කරලා මේසා විශාල විනාශයක් මේ රටට සිද්ධ කරන්න පාර කපපු තැන්වල මේ වගේ මිනිස්සු හිටියා අන්තවාදී මතවාද පතුරවලා ඒ අය උත්සාහ කරා එදත් මේ රට විනාශ කරන්න හැබැයි මතක තියාගන්න ඕන මේ මිනිස්සු දැන් මේ රටේ මිනිස්සු වෙනස් අර්ගලය තුලින් පන්නරේ ලැබපු ජාතීන් වශයෙන් බෙදීමේ ආධිනව දන්න මිනිස්සු ඉදිරියේ මේ වගේ පාංකඩ මේ වගේ රූකඩ කවදාකවත් සාර්ථක වෙන්නේ නැහැ හැබැයි මේ වගේ මිනිස්සුන්ට මේ සමාජය තුල තවත් මේ වගේ විසකුරු අදහස් ප්‍රචාරය කරන්න මිනිසුන්ව ભેද බින්න කරන්න ආගමික වශයෙන් හෝ ජාතික වශයෙන් ඉඩ තැබිය යුතු නැහැ කියන තැන මේ රටේ ප්‍රගතිගාමී ජනතාව ඉන්නවා මොකද මේ වගේ ජඩ මේ වගේ දේශපාලන කොන්ත්‍රාත්තු අදින මිනිසුන්ට වඩා පියවර ගණනාවක් ඉදිරියෙන් මේ රටේ සිවිල් ක්‍රියාකාරිකයින් මේ රටේ මිනිස්සු අද ඉන්නවා ඒකින්ද මේ අය නීතිය ඉදිරියේ බැඳ දැමිය යුතුයි කියන තැන අපි ඉන්නවා
රටේ ජනතාවට අපි කියන්නේ මේ රටේ සිද්ධ වෙන සිද්ධීන් සම්බන්ධයෙන් සවිඥානිකව ඉන්න ඕන ඒ වගේම මේ සිද්ධීන් සම්බන්ධයෙන් ප්‍රතිචාර දක්වන්න ඕන ඒක තමයි මේ රටේ ඉදිරි ගමනට එහෙම නැත්තම් මේ රට තවත් තැනක හිර වුණාම පාරට එන එක විතරක් නෙමෙයි පුරවැසි වගකීම කියන එක අපි ජනතාවට අවධාරණය කරනවා ස්තුතියි දැන් අද මේ මොහොත වෙනකොට අපි දකිනවා මේ ආණ්ඩුව ඉතාමත් කඩිමුඩියේ ලහිලහියේ නේ පුදුමාකාර කලබලයකින් හදිස්සියකින් ඒවා තමයි මේ මොහොතේ රට ගොඩ නගා ගන්න කල යුතු ලොකුම කාර්ය හැටියට සලකලා මේ ආණ්ඩුව විසින් ගෙනාපු අනපනත් ගණනාවක් මේ වෙනකොට ආණ්ඩුව අකුලා ගනිමින් සිටිනවා දැන් අපි කල්පනා කරලා බලන්න ඕනේ ආණ්ඩුව මේ වගේ පසුපාදයේ ක්‍රීඩා කරන්නේ ඇයි කියලා. දැන් ආණ්ඩුව පෙන්වන්නේ රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයා ඒත් එක්කම දිනේෂ් ගුණවර්ධන අග්‍රාමාත්‍යවරයා ඒත් එක්කම විජේදාස රාජපක්ෂ අධිකරණ අමාත්‍යවරයා පෙන්වන්නේ අපි ෆුල් ස්ට්‍රේට් ෆෝවර්ඩ් ගේම් එකක් ගහන්න අපි ලෑස්තිලා ඉන්නේ කියලා. අපි මොන බලපෑමාවක් මොන විදිහට අපි මේක අපි කරනවා අපි ගේනවා එහෙම ලෙවල් එකක ඉන්නේ. හැබැයි එහෙම කිව්වට තාම එහෙම එකක්වත් ගේන්න බැරි වෙලා තියෙනවා. දැන් උදාහරණයක් විදියට ගත්තාම ත්‍රස්ව විරෝධී පනත. ඒක දැන් අවස්ථා ගණනාවකදී කල් දැම්මා. ඒක කල් දාන්න විතරක් නෙමෙයි අපි කියන්නේ ඒක අකුලා ගන්නම අවශ්‍ය පනතක්. ඒක අවස්ථා ගානකදී ඒක කල් දාලා ඒක අකුල ගැනීමක් සිද්ධ කරලා තියෙනවා. හැබැයි ඊළඟට අපි ගත්තොත් එහෙම පුනරුත්ථාපන කාර්යාංශ පනත. ඒකේ මහා ගොඩක් කරුණු වහල ගහලා ගෙනල්ලා මේ රජයට විරුද්ධව පාරට බහින උද්ඝෝෂකයෝ වෘත්තීය සමිති ඒ වගේම විවිධ දේශපාලන කණ්ඩායම් පුනරුත්ථාපනය කරන්න පුළුවන් කියලා ලොකු කාර්යයක් කතා කරගෙන ඇවිල්ලා හැබැයි දැන් ඒ කතාව මේ වෙනකොට අන්තිමට සිද්ධ වුණා අකුලගෙන හුදෙක්ම මද්‍රව්‍යට ඇබ්බැහුවන් සඳහා පමණක් භාවිතා කළ හැකි ආකාරයට පුනරුත්ථාපන පනත ක්‍රියාත්මක කරන්න සිද්ධ වුණා. ඊට පස්සේ අපි දැක්කා දූෂණ විරෝධී පනතක් ගියා. ඒ දූෂණ විරෝධී පනතත් අද වෙනකොට යම් ස්ථානයක නතර වීමක් සිද්ධ වෙලා තියෙනවා. ඒත් එක්කම මහ බැංකුව ස්වාධීන කිරීමේ පනත නේ මහ බැංකුව ස්වාධීන කිරීමේ පනත. දැන් එහෙම පනතක් ගේන්න ගිහිල්ලා දැන් ඒක අපි දැක්කා ඊයේ වගේ වෙනකොට ඊයේ පෙරේදා වගේ වෙනකොට විපක්ෂ නායක වරයා ජනාධිපතිවරයාත් එක්ක කරපු සාකච්ඡාවක ප්‍රතිඵලයක් කියලා අන්න ඒ විවාදෙත් කල් දාලා තිනු අන්න ඒ පනතත් දැන් මේ වෙනකොට පස්සට අරගෙන අවිලා තියෙනවා අපි දැක්කා ඒත් එක්කම එහෙම් මෙහෙම් මුට්ටි දාලා බලපු විකාශන අධිකාරී පනත ගැන දැන් විකාශන අධිකාරී පනතත් තාම මුට්ටිය දානවා බලනවා මිසක් ගේන බවක් පේන්නේ නැහැ ඒත් එක්කම අපි දැක්කා අධිආරක්ෂිත කලාප වෙන් කරපු ගහන්න හදපු ගහපු ගැසට් එක නේ රාජ්‍ය රහස් පනත පාදක කරගෙන ඒක ඒ මොහොතේ ඇතිවෙච්ච ප්‍රබල විරෝධතාවය නිසා ඒක අකුල ගන්න මේ ආණ්ඩුවට සිද්ධ වුණා. දැන් මේ සියලු පනත් ගැසට් පනත් කෙටුම්පත් ආණ්ඩුව අකුල ගන්නේ ඇයි? ඒකයි වැදගත් කාරණේ. ආණ්ඩුව අකුල ගන්නේ ඇයි? ආණ්ඩුව පසුපාදේ ක්‍රීඩා කරන්නේ ඇයි? ආණ්ඩුව අඩිය පස්සට ගන්නේ ඇයි? ආණ්ඩුව ඇකිලෙන්නේ ඇයි? ආණ්ඩුව පැකිලෙන්නේ ඇයි? මේක අතිශයින් වැදගත් කාරණේ. හේතුව තමයි ආණ්ඩුව පෙන්වෙ නැති වුණාට ආණ්ඩුවට තේරෙනවා සිවිල් සංවිධානවල මේ රට තුල ප්‍රබල බලයක් තියෙනවා කියලා. රට තුල ප්‍රබල බලයක් තියෙනවා කියලා. ආණ්ඩුවට තේරෙනවා ජාත්‍යන්තර බලපෑම මේ වගේ කාරණාවලදී ආණ්ඩුව හිතනවට වඩා ආණ්ඩුව එස්ටිමේට් කරනවට වඩා ආණ්ඩුව තක්සේරු කරනවට වඩා ඉතා ප්‍රබලව සිවිල් සංවිධාන ජාත්‍යන්තර සංවිධාන ජාත්‍යන්තරය මේ කාරණාවලට මැදිහත් වෙනවා කියලා. දැන් උදාහරණයක් විදිහට ජාත්‍යන්තර විශේෂ පුවත් වාර්තාකරුවෝ 10 දෙනෙක් එකතු වෙලා ජනාධිපතිතුමා ලියුමක් එවනවා. ත්‍රස්ත විරෝධී යෝජිත ත්‍රස්ත විරෝධී පනත සම්බන්ධයෙන්. ඒ පනත අකුල ගන්න කියලා. ඒ පනත ප්‍රජාතන්ත්‍ර විරෝධී කියලා. ඒ වගේ දැඩි බලපෑමක් ඇති වෙන තත්ත්වයක් ඇවිල්ලා තියෙනවා. ඒත් එක්කම සමාජ ක්‍රියාකාරීන්ගේ බලපෑම මේ රට තුල ඉන්න රටට ආදරය කරන තනතුරු තාන්නමාන වරප්‍රසාද වරදානවලට
මුදලට යටත් නොවන අදටත් කෂේරුකාවක් සහිතව තමන්ට රට වෙනුවෙන් ජනතාව වෙනුවෙන් පැවරලා තියෙන වගකීම කරටගත් ඒ උරමත දරාගත් මේ රටේ ඉන්න සමාජ ක්‍රියාකාරිකයෝ තමන්ගේ වගකීම නිශ්චිත ලෙසම තේරුම් අරන් මේ හැම ප්‍රජාතන්ත්‍ර විරෝධී මූලික අයිතිවාසිකම් කප්පාදු වෙන මේ රටට හානි කර අනපනත් ගේන සෑම මොහොතකම අන්න ඉස්සරහට අවිලා තියෙනවා ඒත් එක්කම දේශපාලන පක්ෂ සහ දේශපාලන විවිධ කණ්ඩායම් දැන් අපි දකිනවා පාර්ලිමේන්තුව ඇතුලේ වේවා පාර්ලිමේන්තුවෙන් පිට වේවා දේශපාලන පක්ෂ සහ කණ්ඩායම් මෙවැනි යම් කාර්යයක් කරනවා තමයි හැබැයි ඊට එහා ගිය ප්‍රබල බලපෑමක් මේ රටේ සිවිල් සමාජය සමාජ ක්‍රියාකාරිකයෝ ක්‍රියාත්මක කරමින් ඉන්නවා විශේෂම නීතිඥ කණ්ඩායම් ක්‍රියාත්මක කරමින් ඉන්නවා විවිධ වෘත්තීය සමිති කණ්ඩායම් ක්‍රියාත්මක කරමින් ඉන්නවා ඒ නිසා පැහැදිලි නිශ්චිතයි ඒක තීන්දුවයි ඒ තමයි මේ ආණ්ඩුව මොන බයිලා ගැහුවත් මොන කයිවාරු ගැහුවත් ආණ්ඩුව මේ රට තුල ගොඩනැගිලා තියෙන සිවිල් බලයට ආණ්ඩුව පරාණ බයයි ආණ්ඩුව පරාණ බයයි ඒ නිසා කොච්චර ලොකු ටෝක් දුන්නත් මොන කයි කතන්දර කිව්වත් ආණ්ඩුව අඩියක් පස්සට ගන්න සූදානමින්ම තමයි ඉන්නේ. ඒ නිසා තමයි මේ ආකාරයේ සියලු පණක් සියලු දේවල් අද වෙනකන් භූමිය මත යථාර්ථයක් කරගන්න බැරුව කල් මරමින් කල් දමමින් ආණ්ඩුව පසු වෙන්නේ. ඒ නිසා අපි කියනවා මේ රටේ මිනිස්සුන්ට. අපි කියනවා සිවිල් ක්‍රියාකාරිකයන්ට. අපි ඔබට අපේ ආචාර්ය පුද කරනවා. ඒ තමයි රටේ අවශ්‍යතාවයේ තේරුම් අරගෙන මේ රටට හානියක් වෙන හැම පනතක් කෙටුම්පතක් ගෙනාවු හැම මොහොතකම එකට විරුද්ධව හඬක් නගපු එකට විරුද්ධව පෙරමුණ ගත්ත අඩුමතරමේ මුහුණු පොතේ එකට විරුද්ධව පෝස්ටුවක් පළ කරපු ඒ සම්බන්ධයෙන් තීරු ලිපියක් ලියපු ඒ සම්බන්ධයෙන් තමන්ගේ මතය ප්‍රකාශ කරපු ඒ හැම සිවිල් ක්‍රියාකාරිකයෙක්ටම සිවිල් කණ්ඩායමකටම සිවිල් සංවිධානවලට සමාජ ක්‍රියාකාරිකයන්ට අපි අපගේ ස්තුතිය පුද කරනවා මේ වෙලාවේ. එනිසා අපි ඔබට කියනවා රට වෙනුවෙන් ඔබට මට අපි සැමට පැවරීලා තියෙන වගකීම අවසන් නැහැ. මේ වගේ දුර්දාන්ත පාලකයන් ඉදිරියේ මේ වගේ රාජපක්ෂ නඩේ වගේ රට කොල්ල කන රට හොරා කාපු ඒ වගේ දුර්දාන්ත පාලකයන් ඉදිරියේ ඒට විරුද්ධව ජනතාව රකින මහා පෞරක්ෂේ ගොඩනැගෙන්න මේ රටේ සිවිල් සංවිධාන සමාජ ක්‍රියාකාරිකයෝ දේශපාලන කණ්ඩායම් මේ පෙරමුණ ගත්තා වගේම පෙරමුණ ගත යුතු වෙනවා. එනිසා කිසියෙකුගේ කාර්යභාරය අවසන් වී නොමැති බවත් අපි තව තවත් රට වෙනුවෙන් පෙනී සිටිය යුතු බවත් රට තුළ ප්‍රජාතන්ත්‍රවාදය ස්ථාපිත කිරීමට අපි එකා වගේ එක පෙළට සිටගත යුතු බවත් අයි මේ මොහොතේ පැහැදිලිවම කියනවා. ඒ නිසා ජනතා බලය තවමත් ප්‍රබල බව ආණ්ඩුව නැවත නැවතත් සනාථ කරමින් ඉන්නේ. අනිත් කාරණේ තමයි පියත්නිකේශවලට පහර දීම සම්බන්ධයෙන්. මේ කාරණේ සම්බන්ධයෙන් මට කියන්න තියෙන මෙහෙම කතාවක්. ඒ තමයි ගැටිය යුත්තේ මතවාදීව. සටන් කරන්න ඕනේ අපි අරමුණු වලට. ක්‍රම වෙනස කියලා අපි කියනකොට මේ තියෙන ක්‍රම විතරක් වෙනස් වෙලා වැඩක් නැහැ. මිනිස්සු හිතන පතන විදිහත්, මිනිස්සු සිතුවිලි ක්‍රියාත්මක කරන විදිහත්, මිනිස්සු තමන්ගේ හැඟීම් පාලනය කරගන්න විදිහත් මිනිස්සු ක්‍රියාකාරීකව පෙන්වන්න අවශ්‍යයි. ඒ නිසා 2022 මැයි මාසේ 9 වෙනිදා මේ ගාලු මෝදුර සාමකාමී අරගල භූමියට ඒ නිරායුධ අරගල කරුවන්ට ඒ මහින්ද රාජපක්ෂගේ ත්‍රස්තවාදී ත්‍රාඩයෝ ටික පහර නොදුන්නා නම් අරගල භූමිය ගිනිබත් නොකරා නම් මේ රට එදා ගිනිගන්නේ නැහැ. මේ රට තුල එදා ඒ වගේ ප්‍රතිප්‍රහාරයන් එල්ල වෙන්නේ නැහැ. අනිත් කාරණේ තමයි මතක තියාගන්න අරගල භූමියෙන් කවුරුත් ගිහිල්ලා නෙමෙයි මේ රට තුල ඒ වගේ සිදුවීම් වලට සම්බන්ධ වුනේ. අරගල භූමියට ඇවිල්ලා ගිය අරගලයේ සාමකාමි බව දැක්ක මේ තරුණ කණ්ඩායම් નિરાයුධව නිර්මාණශීලීව සාමකාමීව මේ කරන අරගලයේ දැකපු ඒ අරගලයට ආදරය කරපු මේ රටේ මිලියන ගාන ජනතාව එදා මහින්ද රාජපක්ෂ ප්‍රමුඛ ඒ දේශපාලන නඩේට පණිවිඩයක් දුන්නා. උඹලා අහිංසක පුරවැසියාට මේ ආකාරයෙන් ගහන්නේ කොයි වෙලේද? අපි උඹලට ඒකට පෙරලා ප්‍රතිප්‍රහාරයක් දෙනවා කියලා. ඒක තමයි එදා දීපු පණිවිඩය. ඒ පණිවිඩයයි ගන්න ඕනේ. එදා වෙච්ච දේ නැවත සිද්ධ නොවිය යුතුයි මේ රට තුල. මොකද හේතුව තමයි මේ රටේ ප්‍රචණ්ඩත්වය
අපි පිළිගන්නේ නැහැ. කවුරු කාට ගැහුවත්, කවුරු කාගේ ගෙයක් ගිනි තිබ්බත් අපි ඒක එකඟ වෙන්නේ නැහැ. අපි ඒක පිළිගන්නේ නැහැ. අපි කියන්නේ මේ රටේ ගැටිය යුත්තේ ගැටෙන්න ඕන නම් මතවාද. මතවාදීව ගැටෙන්න. හැබැයි තව කෙනෙකුට පහර දෙන්න කිසිවෙකුට නෛතික හෝ සදාචාරාත්මක අයිතියක් නැහැ කියන කාරණේ අයි බොහොම පැහැදිලිව මේ මොහොතේ ප්‍රකාශ කරන්න කැමතියි. ඒත් එක්කම එක්ස්ප්‍රෙස් පර්ල් නෞකාව පිළිබඳව. දැන් ඊයේ වගේ වෙනකොට විජේදාස රාජපක්ෂ අධිකරණ අමාත්‍යවරයා සහ හිටපු අධිකරණ ඇමති අලි සබ්‍රි කියන දෙන්නම ජනාධිපති නීතිඥවරු දෙන්නම තකටක සෙට් වෙලා එක්ස්ප්‍රෙස් පර්ල් නෞකාව පිළිබඳ සිංගප්පූරුවේ නඩුදාපු කාරණය සාධාරණීකරණය කරනවා. ඒක අලි සබ්‍රි ජනාධිපති නීතිඥතුමා කරන්න ඕනේ තමයි. ඇයි මේ නැව ගිනිබත් වෙනකොට මට මතක විදිහට එයා තමයි අධිකරණ ඇමති. ඒ නිසා මේ නඩු කටයුත්ත පැවරීම සම්බන්ධයෙන් හිටපු අධිකරණ අමාත්‍යවරයාටත් පැහැදිලි වක්කීමක් පැවරලා තියෙනවා. ඒ නිසා එතුමා නීතිපතිවරයාවට සුදුහුණු ගන්න යන එක ගැන අපිට අමුතු එකක් නැහැ. එයා එහෙම කරන්න ඕනි තමයි. හැබැයි අපි අහන්නේ විජේදාස රාජපක්ෂ අධිකරණ අමාත්‍යවරයා කොහොමද කියන්නේ සිංගප්පූරුවේ නඩු දාන එක වැරදි කියන එක දේශද්‍රෝහි ප්‍රකාශයක් කියන. එක්කෝ මේවා සිංහල භාෂාවේ වචන ටික තේරුම් ගන්න ඕනි. එක්කෝ මේ වචන දැන් හැල්ලු කරලා තියෙන්නේ. මේ රටට ආදරය කරන හින්දා තමයි බිලියන 6.4 රටට අහිමි වේ දෝ කියන බය නිසා තමයි මිනිස්සු මෙච්චර එක්ස්ප්‍රෙස් පර්ල් නෞකාව ගැන කතා කරන්නේ. එහෙම කතා කරන මිනිස්සු කොහොමද දේශද්‍රෝහියෝ වෙන්නේ? දේශද්‍රෝහියෝ වෙන්න ඕනේ කවුද? මෙච්චරකල් නඩු පවරන්න ප්‍රමාද කරපු මිනිස්සු. මෙච්චරකල් පවරන්න ඕන උසාවිය තීරණය කරගන්න බැරුව දඟල දඟල තටමතනම හිටපු මිනිස්සු. ඇමතිලා නිලධාරියෝ, විමර්ශනය කරමු නිලධාරියෝ, ඒ වගේම තක්සේරු කරන්න කටයුතු කරපු කට්ටිය මෙච්චර අවුරුදු දෙකක් යනකම් අවුරුද්දයකට ආසන්න කාලයක් ගත වෙනකම් ඒ සම්බන්ධයෙන් නඩු පැවරීම ප්‍රමාද කරපු ඒ ඇමතිලා ගැන කතා කරන සාමාන්‍ය සමාජ ක්‍රියාකාරිකයෝ, ජනමාධ්‍යවේදී, සමාජ මාධ්‍ය ක්‍රියාකාරිකයෝ කොහොමද සමාජ පරිසර වේදී කොහොමද දේශද්‍රෝහියෝ වෙන්නේ? ඔබතුමන්ලා මහා පට්ට දේශප්‍රේමීන් විදිහට තමන්ට පැවරලා තිබිච්ච වගකීම කලට වේලාවට නිසි අයුරින් කරා නම් මේ ගැටලුව වෙන්නේ නැහැ. අද ඒ අයට දේශද්‍රෝහීන් කියලා නම් කරන විජේදාස රාජපක්ෂ අධිකරණ අමාත්‍යවරයාම තමයි අර චාමර ගුණසේකරයෙක් ගැන කියලා මේ අදහස එහෙම් පිටිම වෙන පැත්තකට හැරෙව්වේ. එක්ස්ප්‍රෙස් පර්ල් නෞකාව පිළිබඳව කතාබහ නැවත කරලියට ගේන තැනට කටයුතු කරේම විජේදාස රාජපක්ෂ අධිකරණ අමාත්‍යවරයා. ඒක තමයි ඇත්ත කතාව. ඒ නිසා දැන් ඒ ගැන කතා කරනකොට මේ රටේ මිනිස්සු හෝ සමාජ ක්‍රියාකාරීන්, පරිසරවේදීන්, ජනමාධ්‍යවේදීන් දේශද්‍රෝහී වෙන්නේ කොහොමද කියන එක නම් අපිට හිතා ගන්න බෑ ඇමතුමු. ඒ නිසා සමහර තැන්වල මිනිස්සු කතා කරනවා, සමහර තැන්වල ඩොලර් කතා කරනවා, සමහර තැන්වල රුපියල් කතා කරනවා. ඒ නිසා අපි හැමෝම පරිස්සමින් කතා කරන්න වෙයි. මොකද මේ එළියේ ඉඳලා මේ කටයුත්ත ගැන කතා කරන බොහෝ දෙනෙක් කතා කරන්නේ රටට අහිමි වෙන්න යන ඩොලර් බිලියන 6.9ක් රටට අත්පත් කර ගැනීමට මිසක්ක ඒකෙන් ඩොලරයක්වත් සාක්කුවේ දාගන්න නම් නෙමෙයි. ඒ නිසා මේ කටයුත්ත ප්‍රමාද කරපු අයට අදාළ පියවර ගන්නවා මිසක් මේ කටයුත්ත දැන්වත් හරි අධිකරණයක පවරලා දැන් සිංගප්පූරේ නඩු දැම්මා කියලා කියනවා. අපිට සතුටුයි. අපි බලාගෙනෙමු ඒ නඩුවට මොකද්ද වෙන්නේ කියලා. මැයි මාසේ 15 වෙනිදාට නැවත දින ලැබුණක් කියලා කිව්වා. හොඳයි, අපි බලාගෙනෙමු. අපි බලාපොරොත්තු වෙනවා බිලියන 6.94 අපිට අත්පත් කරගන්න පුළුවන් විදිහේ නඩුවක් පවරලා ඇති කියලා අපි විශ්වාස කරනවා. ඒත් එක්කම අද වෙනකොට තිස්ස කුට්ටිය ආරච්චි කියනවා මගුල්ල ලෑස්තිලු, ශාලා ටික ලෑස්තිලු, ඔක්කොම ඒගොල්ල සූදානමින් ඉන්නවලු. දැන් මනමාලිත් හරිලු. මනමාලයා කවුද කියලා දැන් ඒගොල්ලෝ කියන්නලු නේ. කවුද කියලා කියන්නලු. ඒගොල්ලෝ දැන් කියනවා පොදු පෙරමුණෙන් තොරව ජනාධිපති අපේක්ෂකයෙක් බිහි වෙන්න බැහැලු. මේ ගැන නම් මට කියන්න තියෙන මෙච්චරයි. රනිල් වික්‍රමසිංහ මහත්තයා, වජිරබේ වරදනායි, රංග බණ්ඩාරායි, අකිලයි එකතු වෙලා මේ ගැන බලා ගන්න එක තමයි කරන්න තියෙන හොඳම වැඩි. මොකද සාගර කාර්යවසම් පොහොට්ටුවේ ලේකම් කිව්වා
රනිල් වික්‍රමසිංහ අත් එක්ක ගනුදෙනුව තියන්නේ මේ ගෝඨාභය රාජපක්ෂගේ ඉතිරි අවුරුදු දෙකම අට විතරයි කියලා. දැන් එකෙන් අවුරුද්දකට වැඩි කාලයක් ගත වෙලා තියෙනවා. දැන් එකෙන් අවුරුද්දකට වැඩි කාලයක් ගත වෙලා තියෙනවා. ඒ නිසා ආසන්න කාලයක් ගත වෙලා තියෙනවා. ඒ නිසා තව බොහොම පොඩි කාලයක් තමයි ඉතිරි වෙලා තියෙන්නේ. ඒ නිසා තිස්ස කුට්ටිය ආරච්චිගේ මනමාලී මනමාලයයි කවුද කියලා අපි බලාගමු. හැබැයි අපි කියනවා ඔයාලා කාට අඳගෙන හිටියත් මේ පාර ඔයාලට එකතු වෙලාවත් රටේ මිනිස්සුන්ට අඳන්න නම් හම්බ වෙන්නේ නැහැ. මොකද මිනිස්සු ඔයගොල්ලෝ අඳන්න කලින් රෙද්ද තිබ්බහම කපල මහල ඇඳගත්ත කාලයක් තිබ්බා. ඒ කාලේ අවසන් වෙලා දැන් ගොඩාක් කල් ගිහිල්ලා තියෙනවා. හැබැයි මිනිස්සු ඔයගොල්ලෝ ගෙවල් වලට එනකම් බලන් ඉන්නවා ඡන්දෙකට. ඕගොල්ලන්ට මිනිස්සු සූදානම් කරලා තියෙන ඒ සංග්‍රහයන් ලබා දෙන්න. ඒ නිසා අපි ගන්න ওই බයිලා ටික ඔක්කොම නවත්තලා ඡන්දයක් තියන්න. ඡන්ද දෙන්න. දැන් තියන්න තිබිච්ච ඡන්දෙට දිනේකුත් නැහැ. දින නැහැ. භාණ්ඩාගාරේට සල්ලි නැහැ. නේ එහෙම තත්ත්වයක් තියෙන. ඒ නිසා කయ్య ගහලා වැඩක් නැහැ. කయ్యයි තව්වයි නේ විසිල් එකයි බල්ටියයි ඔක්කොම ටික තියෙනවා. හැබැයි ඡන්ද තියාගන්න එළියට බැහැ ගන්න බෑ. අපි කියන්නේ ඔච්චර කయ్య ගහනවා නම් ඔච්චර තව්ව තියෙනවා නම් ඔච්චර විශ්වාසයි නම් ඔච්චර ශාලාවල ඇස්ති නම් මනමාලිත් හරිනම් ඡන්දයක් තියන්නකෝ. ඡන්දයක් තියන්න. මිනිස්සුන්ට ජනමතේ ඉඩ දෙන්න. මිනිස්සුන්ගේ ජනවරමට ඉඩ දෙන්න. බෑ. පට්ට බයයි. කయ్య ගහනවා එච්චර තමයි ඉතුරු වෙලා තියෙන්නේ. ඒ නිසා අපි කියන්නේ පුළුවන් නම් පාරට බහලා ඡන්දයක් තියෙන තැනකටපත් වෙන්න. අපි බලාගෙන ඉන්නවා මේ රටේ මිනිස්සු මේ රටේ කීර්තිමත්ම මේ රටේ විශිෂ්ටතම ජන අරගලයකට පස්සේ තමන්ගේ ජනවරම භාවිතා කරන්නේ කොයි විදිහටද කියලා අපි දකින්න ආසයි. මිනිස්සුත් බලන් ඉන්නවා ඒකට සැදී පැහැදිලා. ඒ නිසා අපි කියන්නේ ඔච්චර හයියයි කයියයි තව්වයි ඔක්කොම තියෙනවා නම් අපි කියන්නේ ඡන්දයක් තියන්න. ඒ ඡන්දෙන් බලාගමු මිනිස්සු මොනවද තීරණය කරන්න කියලා. ඊට අමතරව පට්ට අප්‍රසන්න මිනිස්සෙක් මේ දවස්වල පාර්ලිමේන්තුව ඇතුලේ තප්පුලනවා. පට්ට අප්‍රසන්නයි මිනිහාගේ කතාව අහන්න. මිනිහාගේ බැල්ම දැක්කහම මට නම් අපුලයි අප්පිරියයි හිරිකිතයි. මෙච්චර කාලයක් පාර්ලිමේන්තුව ඇතුලේ හිටියා කියලා කියනවා. මෙච්චර කාල දේශපාලනය කළා කියලා කියනවා. කිසිදු පරණතකමක් නැති වෛරයෙන් පෙළෙන මිනිස්සෙක්. වෛරයෙන් පෙළෙන මිනිස්සෙක්. අඩුතරමේ අකලට පැහිච්ච කෙස් ටික වෙන්න නොවෙන්න එපයි. වයසටනේ පැහිලා ඇත්තේ. අඩුමතරමේ මේ රටේ තරුණ පරම්පරාව ගැන ඔය වෛරය අයින් කරලා මේ කොල්ල කෙල්ල ටික පාරට බහලා කිව්වේ මොනවද කියලා අවබෝධකයක් හදාගන්න බැරි. ඒ අප්‍රසන්න මිනිස්සයා ගැන කතා කරන එකත් අප්‍රසන්නයි. හැබැයි මිනිස්සුන්ට අපි කියනවා. ඔබ සැබෑ බුද්ධිමත් පුරවැසියන් හැටියට හිතන්න. ඒ අප්‍රසන්න මිනිස්සු මොන කතා කිව්වත් ඔබ හිතන්න මේ රටේ වෙනස් වෙන්න ඕනේ කොහෙද කියලා. මේ රටේ ගොඩනගන්න ඕනේ මොන ආකාරයටද කියලා. මේ රටේ ඊළඟ වතාවේ තෝරා ගන්න ඕනේ මොන වගේ මහජන නියෝජිතයද කියලා ඔබ හිතන්න කියන කතාව අපි පැහැදිලි කියලා. ඒත් එක්කම තව ගොබ්බ වස්සෙක් හෙන ගහන කතාවක් කියාගෙන ගියා. පුහුලක් කැපුවම හෙන ගහලලු. පුහුල කපලා හෙන ගහලා. නේ? කොඩි ඇඳේ බුදිය දාගෙන බුදිය ගත්ත එකයි කහුල කැල්ලලු. තව එකෙක් සියදිවි නසා ගත්තලු. නේ? ඊට පස්සේ අර තව ගොන්ස්ටන් ගෙන් ඇහුවාම ඉඳන් කියනවා ඔය එහෙම තමයිලු. එහෙම ඒ වෙලාලු මාත් එක්ක පිළිගන්නවලු. ඒතර මාධ්‍යවේදියෙක් අහනවා අගමැතිකම නැති වෙන එක ජනාධිපතිකම නැති වෙන එක ඇමතිකම නැති වෙන එක වේලි වේලි ඉන්න එක. ඒතර ඒක දික්ත ධම්ම වේදිය නෙමෙයිද කියලා. නැහැලු. එහෙම එව්වා සාමාන්‍යයෙන් වෙන දේවල්. අපි අහන්නේ හෙන ගහන එක සාමාන්‍යයි කියලා උට තේරෙන්නේ නැහැ. රියානතරක් සිද්ධ වෙන්න පුළුවන් කියන එක සාමාන්‍ය සිදුවීමක් කියලා උට තේරෙන්නේ නැහැ. හැබැයි මිනිහට තේරෙන්නේ ජනාධිපතිකම නැති වෙන එක ඒක සාමාන්‍යයි. ඒක සාමාන්‍යයි. අපි කියන්නේ අනේ ගොනු මීට වඩා මොන කතාද ගොංකම ප්‍රදර්ශනය කර කර බල කෑදර කමින් තමන්ගේ බලය තහවුරු කරගන්න දරන උත්සාහය ඇතුලේ බලය අහිමිවීම කියන කාරණාව නිසා පීඩාවට පත් වෙලා අපි කියන්නේ මේ රොත්තම ඩිප්‍රෙෂන් හැදිලා ඉන්නේ. ඒ නිසා රනිල් වික්‍රමසිංහ හරි කමන්නේ පුළුවන් නම් හොඳ කවුන්සලින් කවුන්සලර්ස්ලා කීප දෙනෙක් එකතු කරලා මෙන්න මේ ඩිප්‍රෙෂන් හැදිලා මේ වල මේ වෙලාවේ රටට විනකරන ප්‍රකාශනිකුත් කරමින් ඉන්න ඔය පොහොට්ටුවේ මජර මහජන නියෝජිතයෝ කියා ගන්න ඒ ගොන් හැටිකරේට අඩුමතරමේ උපදේශනයක් ලබා දීලා මොකද එහෙම නැත්තම් මේ රටට බරපතල විනාශයක් කරනවා ඒ ඩිප්‍රෙෂන් හැදිලා ඉන්න රැළ රංචුව. ඒ නිසා ඒ සම්බන්ධයෙන් බොහොම පැහැදිලි ක්‍රියාමාර්ගයක් ගත යුතුයි. මොකද ඒගොල්ලෝ මේ වෙනකොට දැඩි පීඩනයක ඉන්නවා. මොකද ඇමතිකම් ඉල්ල ඉල්ල යනවා. රනිල් වික්‍රමසිංහ දෙන්නේ නැහැ. ඇමතිකම් ඉල්ල ඉල්ල සාගරකාරී වශයෙන් ලියුම් ගහනවා. රනිල් වික්‍රමසිංහ දෙන්නේ නැහැ. දැන් ඩිප්‍රෙෂන් පිට ඩිප්‍රෙෂන් හැදිලා ඉන්නේ.
depression pita depression hadila inne ne e nisa api dakinne leddu hetiyata ne ekena manasika saukhya pirihicha leddu manasika vasani pahadicha leddu eyalata upadeshane laba denne counseling karannone ehema naththam manovaidya wareyak langata yawala e adala psychiatrist kenek gawata yawala e manovaidya visheshaknya e pratikara laba denna katiyutu karannone mokada ehema naththam e wage minissu me ratata barapatala haaniyak siddha karana e nisa api dan kiyana People's Tomorrow Sanvidhane hatiyata api me rata nivaradi desana disagatha kirime karyayata vruttikayan ekathu wena e kandayamak hatiyata api ape karyaya api akandawa issarahata geniyenawa ratata vinakarana ratata haani karana ratata agathiyak karana kisidu kriyawak dakina mohothe nihandawa nosita e wenuwen handa naganna e wenuwen gatiyutu kriyamarga ganna Api nopasu batawa katiyutu karanawa kiyana karane me mohothe pahedili prakash karana bohoma stuti. Ne api pereda metrama hitiya. Api pereda me sthane api අරගලේ ක්‍රියාකාරකයන් යම් කාලයකට පස්සේ එකතු වෙලා මාධ්‍ය හමුවක් පැවැත්තුවා පළවෙනි එක. ඊට අමතරව මහජන පුස්තකාලේ විශේෂ සම්මන්ත්‍රණයක් තිබ්බා. ඒත් එක්කම ජාතික පුස්තකාලේ තවත් වැඩක් තිබ්බා. මෙහෙමයි. කවුරු හරි හිතනවා නම් අරගලේ කියන්නේ ගාලු මූදුරටම ගිහිල්ලා කරන්න ඕන එකක් කියලා. අපි කියන්නේ නෑ අරගලේ කියන්නේ ලංකාව තුල ඇතිවෙච්ච ලංකාව පුරා පැතිරිච්ච ලංකාව තුල මිනිස්සුන්ගේ අවශ්‍යතා මත ගොඩනැගිච්ච කාර්යයක් තමයි අරගලේ කියලා කියන්නේ. ඒකේ ඒ අරගලේ හදවත බවට පත් වෙන්නේ ගාලු මෝදුර මොකද අරගලේ කේන්ද්‍රස්ථානයේ බවට පත් වෙනවා ගාලු මෝදුර අනිත් එක තමයි අපි කාටත් පහර දුන්නා කියලා අරගල භූමියට අමුතු චූන් එකක් නැහැ අරගල භූමියට සතුටක් නැහැ අපි කාටත් පහර දුන්නා කියලා කවහරි බේරවැවේ බැස්සුවා කියලා අපි අරගලේ හැටියට අපි ඒ ගැන සතුටු වෙන්නේ නැහැ අපි කියන්නේ කිසිවෙකුට එහෙම දෙයක් නොවිය යුතුයි කියන දේ අපි ඉන්නවා හැබැයි අපි කැමති වෙන එක දෙයක් සම්බන්ධයෙන් ඒ තමයි මිනිස්සු මෙච්චරකල් අවුරුදු ගණනාවක් තිස්සේ මේ දේශපාලඥයා විසින් හිරිවට්ටලා තිබිච්ච නිර්වින්දනය කරලා තිබිච්ච මේ මිනිස්සු දෙන දෙයක් කාලා වෙන දෙයක් වෙද්දෙන් කියලා බලාගෙන හිටු මිනිස්සු තහඩුවකට වැසිකිලි පෝච්චියකට ඇස්බස්සෝ ෂීට් එකකට අරක්කු කාලකට බත් පැකට් එකකට රුපියල් 5000කට තමන්ගේ දේශපාලන මතය උකස් තියලා නිද්‍රාශීලීව හිටු මිනිස්සු අන්න මැයි නමෙන්ද අවදි වෙනව මොකටද අවදි වෙන්නේ මේ රට ඇතුලේ තව මිනිහෙක්ට වෙන දේ ගැන දැකලා තව මිනිහෙක්ට ගහනකොට ඒ ගහනක වැරදි ගහපු එකටයි පාඩමක් උගන්වන්න ඕනේ කියලා අන්න මිනිස්සු අවදි වෙනවා. ඒ අවදි වෙලා දක්ව ප්‍රතිචාරයත් එක්ක තමයි සමස්ත රට තුල විවිධ ක්‍රියාමාර්ග ඇති වෙන්නේ. ඒ නිසා අරගලේ කියන්නේ මතක තියාගන්න අරගලේ කියන්නේ ප්‍රචණ්ඩකාරී දෙයක් නෙමෙයි. අදටත් අපි කියන්නේ ඒක ආදරය අරගලය. ඒක ආදරය අරගලය. සාමකාමී අරගලය. නිර්ප්‍රචණ්ඩ අරගලය. නිරායුධ අරගලය. ඒ නිසා පැහැදිලිව අපි කියනවා ජනාධිපතිවරයෙක් ගෙදර යව්වේ ගහගෙන නෙමෙයි බැරියර් පෙරලලා නෙමෙයි වෙඩි තියලා නෙමෙයි මහින්ද රාජපක්ෂව ගෙදර යව්වේ ගහගෙන නෙමෙයි කැබිනට් එක දෙපාරක් වෙනස් කරේ ප්‍රචණ්ඩකාරීව හැසිරලා නෙමෙයි මතවාදීව ගැටලා මහජන බලය උඩට උස්සලා පෙන්නලා ඔය සියලු බලයට වඩා ව්‍යවස්ථාදායකෙන් ව්‍යවස්ථාවෙන් දීලා තියෙන ජනතා පරමාධිපත්‍ය බලය උඩින් තියනවා ඉහළින් තියනවා ශ්‍රේෂ්ඨව තියනවා කියන කාරණේ මේ රට තුල යථාර්ථය බවට පත් කළයි ඒ සියලු ක්‍රියාමාර්ග ගත්තේ. මෙමයි අරගලයේ නිර්මාණය වෙන්නෙම විවිධ කණ්ඩායම් විවිධ තැන්වලින් ඇවිල්ලා එකතු වෙලා තමයි අරගලයේ හැදෙන්නේ. එතකොට ඒ එන කණ්ඩායම් කවුරුත් කලින් කතා බහ කරගෙන ආපු අය නෙමෙයි. ඒ සියලු කණ්ඩායම් ස්වාධීනව තමන් විසින් ගන්න තීරණයක් මත අරගලයට ආපු අය.
ඒ ආපු අය අතරේ ඇතැම් දේශපාලන පක්ෂ නියෝජනය කරන්න හිටියා. ඇතැම් දේශපාලන පක්ෂවල තරුණ කණ්ඩායම් හිටියා. අන්තරේ වගේ ශිෂ්‍ය ක්‍රියාකාරිකයන් හිටියා. ඒ වගේම කිසිදු දේශපාලන කණ්ඩායමකට සම්බන්ධ නැති කිසිදු දේශපාලන ඒ කියන්නේ දේශපාලන පක්ෂයක ක්‍රියාකාරී සමාජිකයෙ නොවන සාමාන්‍ය තරුණ කණ්ඩායම් මේක තුළට ඇවිල්ලා හිටියා. ඒ නිසා ඒ අරගලයේ හැදෙන්නේ මේ විදිහට තමයි. ඒ අරගලයේ ඇතුලේ කණ්ඩායම් 100කට 120කට වඩා අධික ප්‍රමාණයක් එකතු වෙලා තමයි අරගලයේ ඉදිරි ක්‍රියාමාර්ග සියල්ලක්ම තීරණය කරන්නේ. ඒ වගේම අපි විශ්වාස කරනවා අරගලයේ කියන කාර්ය ගාලුමෝදුර පිටියේ අවසන් වුණාට පස්සේ ගාලුමෝදුර පිටියේ අරගලයේ අවසන් වුණාට පස්සේ අරගල භූමිය අවසන් වුණාට පස්සේ ඔවුන් තම තමන් කැමති දේශපාලන කණ්ඩායම් වලට එකතු වෙලා තියෙනවා. ඔවුන් තම තමන් කැමති දේශපාලන පක්ෂත් එක්ක සම්බන්ධ වෙලා තියෙනවා. සමහරක් අය අලුතින් දේශපාලන පක්ෂ හදාගෙන තියෙනවා. අපි අමිලලා වගේ අය කිසිදු පක්ෂයකට සම්බන්ධ වෙන්නේ නැතුව ස්වාධීන මත ධර්මෙන් අදටත් අපි ස්වාධීනතාවය ආරක්ෂා කරමින් ගමන් කරනවා. අපි විශ්වාස කරන්නේ ඒක යාලට තියෙන අයිතිය සහ ඒ බහුවිධ ලක්ෂණය බහුවිවිධත්වය අපි ඒක අපි වටිනා දෙයක් හැටියට අපි සලකනවා. අපි ඒක අගය කරනවා. අපි කියන්නේ විවිධත්වය තුළ තමයි අපි ඒකත්වය අත්දැක්කේ. හේතුව තමයි ඒ විවිධ අදහස් දරන පිරිසක් එකතු වෙලා හැබැයි නිශ්චිත අරමුණක් තිබ ගෝඨාභය යන්න ඕනේ. රාජපක්ෂලා යන්න ඕනේ. ක්‍රමවේදසක් හදන්න. එතකොට ඒ හොරාගත්ත දේපල ගන්න ඕනේ. නැවත හොරකම් කරන දේවල් වෙනස් කරන්න ඕනේ. හොරකම් කරන්න ලබා නොදී ඉන්න ඕනේ. මේ වගේ මැතිවෙන ක්‍රමේ වෙනස් වෙන්න ඕනේ. මේ වගේ දේවල් ගොඩාක් ඒක ඇතුළේ තිබ්බා. ඒතකොට ඒ සඳහා එතනට ආපු අය තමන්ගේ දේශපාලන මතය පත්තකින් තියලා ඒ වෙනුවට ඔවුන් ස්වාධීනව ඔවුන් දැකපු ඔවුන් විශ්වාස කරපු යම් මතවාදයක් වෙනින් ඔවුන් පෙනී සිටා. ඊළඟ තමයි නීතිඥ කණ්ඩායම ඉදිරිය ගත්තාම නීතිඥ සංගමයේ කොයි වෙලාවකවත් අරගලය තුල හිටියේ නැහැ. නීතිඥ සංගමයේ හිටියේ ස්වාධීන ස්ථාවරයක් ධර්මෙන් ස්වාධීන ආයතනයක් හැටියට. අපිත් විශ්වාස කරා නීතිඥ සංගමයේ සිටියේ යුත්තේ ඒ ස්වාධීන තැන තමයි කියලා. මොකද ඔවුන් රජයට බලපෑම් කරන ගමන් ඔවුන් සමහරක් අවස්ථාවලදී අරගල කරුවන්ටත් අවවාදාත්මක ලිපි නිකුත් කරලා තියෙනවා. ඒ නිසා ඒ වගේ ඔවුන් ස්වාධීනව තමන්ගේ ස්වාධීනතාවය රකිමින් මේ රට නිවැරදි දෙසට ගමන් කරන්න ඕන කාර්යභාරය කළ තියෙනවා. අද වෙනකොට නීතිඥ අඩුවක් තියෙනවා කියලා නම් අද පියත්නිකේශලගේ නඩුව කඩුවෙල කැඳවනකොට කඩුවෙලේ උසාවියට ඇති වෙන්න නීතිඥවරු ගිහිල්ලා තියෙනවා. ඒක කොළඹට ගේනවා කියනකොට කොළඹට ඒ නීතිඥවරු ටික ඇවිල්ලා තියෙනවා. ඒ නිසා අද වෙනකොට රට පුරාම ක්‍රියාත්මක වෙන නඩු විශාල ප්‍රමාණයකට නීතිඥවරු පෙනී සිටීම කරනවා. ඒ පෙනී සිටීම අඛණ්ඩව නීතිඥවරු ක්‍රියාත්මක කරයි. මෙමනේ අරගලයේ ජයග්‍රහණය මූලික අරගලයේ අරමුණ මොකක්ද උනේ? පළවෙනි අරමුණ මොකක්ද? ගෝඨාභය රාජපක්ෂ ද යන්නේ කියන එක. ගෝඨාභය රාජපක්ෂ ගියේ නැද්ද? ගෝඨාභය රාජපක්ෂ ගියා. ඊ දෙවෙනි අරමුණ ප්‍රධාන අරමුණ මොකක්ද තිබ්බේ? රාජපක්ෂවරු යන්න ඕනි කියන එක. රාජපක්ෂවල දේශපාලනින් යටිබීම් ගත උන්නේ නැද්ද? රාජපක්ෂවල තනතුරු අත්හැල යන සිද්ධ උන්නේ නැද්ද? රාජපක්ෂවරු කිසිම වකිමක් බාර ගන්න නැතුව ඇමති මණ්ඩල සම්බන්ධ නොවී ඒ කාරණේ සිද්ධ වෙලා තිනවා. හැබැයි ඒ අරගලයේ ගොඩනැගිලා එනකොට ඒ අරගලයේ ඇතුළේ හිටපු කණ්ඩායම් වලට දැනුණා මේක රට තුල ඇතිවෙන ස්වර්ණමය අවස්ථාවක්. ඒ නිසා ඒ ස්වර්ණමය අවස්ථාව තමයි මේ රට ඇතුළේ ක්‍රම වෙනසක් හදන්න, මේ රටේ මිනිසුන් අවදි කරන්න, දේශපාලන මතවාදීව මිනිස්සු ගොඩනගන්න හොඳ පරිසරයක් ඒ වෙනකොට රට තුළ කියන්නේ හොඳ පසක් හැදිලා තිබ්බා. නෑ, ඒක පැහැදිලිව වැරදි කතාවක්. ඒ කියන්නේ රනිල් වික්‍රමසිංහ ජනාධිපති කරන තැනක හෝ රනිල් වික්‍රමසිංහ වෙනුවෙන් පෙනී සිටීමක් හෝ ඒ හැරෙන වෙන කිසිදු පක්ෂ නායකයෙක් වෙනුවෙන් පෙනී සිටීමක් හෝ වෙන කිසිදු පක්ෂයක් ප්‍රොමෝට් කිරීමක් හෝ අරගලයේ ඇතුලේ කිසිදු අරමුණක් තිබෙන්නේ නැහැ. අරගලයට තිබ්බා අරගලයේ ක්‍රියාකාරී වැඩසලස්ම කියලා එකක්. අරගලයේ ගියේ අරගලයේ ක්‍රියාකාරී වැඩසලස්ම ඇතුළේ තිබිච්ච ඒ අරමුණු සාක්ෂාත් කරගන්න. හැබැයි රනිල් වික්‍රමසිංහ පවා අරගලයේ ඉදිරි ක්‍රියාමාර්ගය වැඩසලස්ම ගැන අනුමත කරගෙන හිටියේ. හැබැයි ඒක ඇතුලේ රාජපක්ෂ නඩේ බලනවා තමන්ට රැකෙන්න, තමන් ආරක්ෂා වෙන්න, තමන්ට හිරගත වීම වළක්වා ගන්න මේ වෙලාවේ ගේන්න පුළුවන් හොඳම රැකවලා කවුද කියලා. ඒගොල්ලෝ ඒ වෙනුවට තෝරගන්නවා රනිල් වික්‍රමසිංහව. මතක තියාගන්න. රනිල් වික්‍රමසිංහ අගමැති වුණාට පස්සේ රනිල් වික්‍රමසිංහට අගමැතිකම දාලා අත්තරින්න කියලා මේ රටේ මහානායක හාමුදුරුවෝ කියනවා. මේ රටේ කාඩිනල් හිම්පාණන් කියනවා. ඒ විතරක් නෙමෙයි පාර්ලිමේන්තුව නියෝජනය කරපු සියලු පක්ෂ නායකයෝ ටික අත්සන් කරලා ලියුමක් යවනවා
කතානායක අත්සන සහිතව කතානායක අත්සන සහිතව ලියුමක් යවනවා රනිල් වික්‍රමසිංහට ඔබ අගමැතිකම අත්හරින්න මොකද ඒ වෙනුවට මේ රටේ මිනිස්සුන්ගේ ඉල්ලීම තිබ්බේ අරගලයේ යෝජනාව තිබ්බේ පක්ෂවල එකඟතාවය තිබ්බේ මතක තියාගන්න අන්තර්කාලීන පාලනයක් ඇති කරන්න අන්තර්කාලීන පාලනයක් ඇති කරන්න ඒ අන්තර්කාලීන පාලනය ඇතුලේ මේ අපි කතා කරන ක්‍රම වෙනස මේ අපි කතා කරන මැතිවරණ ක්‍රම වෙනස ඒත් එක්කම අර හොරාගත්ත සල්ලි ටික ගන්න එක දූෂණ වැළැක්වීමේ ක්‍රමවේදය මේ සියල්ලක් මේක ඇතුලේ තිබ්බා ඒ මොහොතේ රනිල් වික්‍රමසිංහ පවා මේකට එකඟ වෙලා හිටියේ හැබැයි සුපුරුදු දේශපාලන ක්‍රීඩාව කරලා ඒ දේශපාලනයේ ඒ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව ඇතුලේ තිබිච්ච ඒ තත්ත්වය පාවිච්චි කරලා දේශපාලන වාසියක් ලබා ගැනීම රනිල් වික්‍රමසිංහ කරනවා හැබැයි මතක තියාගන්න රනිල් වික්‍රමසිංහ ජනාධිපති කරන්න අරගල කරාන අද වෙනකොට අරගලේ ලංකාවේ නැති වෙන්න ඕන නෑ අදටත් ඒ අරගලේ සක්‍රියව යන්නේ මොකද ඒ ක්‍රම වෙනස වෙනකන් මේ අරගලය අඛණ්ඩව යන්න ඕනේ හේතුව තමයි රනිල් වික්‍රමසිංහ ජනාධිපති වුණා කියලා මිනිස්සුන්ගේ මූලික ප්‍රශ්න විසඳිලා නැහැ මිනිස්සුන්ගේ අභිලාෂයන් ඉෂ්ට වෙලා නැහැ මිනිස්සුන්ගේ බලාපොරොත්තු මුදුන්පත් වෙලා නැහැ ඒ නිසා ඒ අභිලාෂයන් ඉෂ්ට වෙනකන් අරමුණු සාක්ෂාත් වෙනකන් මේ අරගලය අඛණ්ඩව රට තුළ ක්‍රියාත්මක වෙනවා අරගලය මේ ජනතාව වෙනුවෙන් අඛණ්ඩව පෙනී සිටිනවා ලක් දෙරණ පුවතකට එහා ගිය රට ගැන කැක්කුමක්